අපි මේ වීඩියෝ එකේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ PHP වල sessions කියන කොටස ගැන. PHP sessions ගැන තමයි අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. PHP sessions ගැන කතා කරද්දී අපි එක කරුණක් දැනගන්න ඕනේ. එක කරුණක් මතක තියාගන්න ඕනේ. අපි PHP sessions භාවිතා කරන්නේ to store information in variables to be used across multiple pages. එතකොට අපි multiple pages තුල යම්කිසි variable එකක් භාවිතා කිරීමට සිදු වෙනවා නම් එතකොට අපි භාවිතා කරන්න පුළුවන් අපිට පහසුම සහ ලේසිම variable වර්ගය තමයි මේ sessions variables කියන variables වර්ගය. එතකොට session variable අපි භාවිතා කරන්නේ multiple pages අතර අපිට යම්කිසි දත්තයක් නිතර ලබා ගැනීමට අවශ්‍ය නම් අපි post method එක භාවිතා නොකර එතකොට අපි එක යුනික් ස්ථානයක සිට අපිට සර්වර් එකේ නැත්නම් අපි කියනවා අපේ session එක තුල ඕනෑම අවස්ථාවක ලබා ගන්න data save කරගන්න එක method එකක් තමයි අපි මේ session variable භාවිතා කිරීම. එතකොට session variable කියන කොටස අපි save කරගන්නේ පරිගණකයක නෙමෙයි server memory එකක. එතකොට cookies වගේ නෙමෙයි cookies නම් අපි කියනවා stored in computer but PHP sessions save වෙන්නේ browser එකේවත් නෙමෙයි. ඒක session එකක තමයි අපි server side එකේ තමයි ඒක save වීමක් සිදු වෙන්නේ. එතකොට server එක close කරගමන් මේ server memory එකේ තියෙන variables ටික remove වීමක් සිදු වෙනවා. එතකොට අපි මේ sessions ගැන කතා කරද්දී අපි මෙන්න මේ code එක ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට අපි session එකක් initialize කරන්න කලින් අපි මුලින්ම කරන්න ඕන දේ තමයි අපි PHP tag එකක් ඇතුලේ session start කියන මෙන්න මේ keyword එක භාවිතා කරන්න ඕනේ. එතකොට අපි මේක භාවිතා කරන්නේ session එකක් start කරන්න. එතකොට අපි ඔයාලා දැකලා තියෙන typical HTML body එක ඇතුලේ අපි initialize කරගන්න හදන්නේ තවත් PHP tag එකක්. ඔයාලා මේක මතක තියාගන්න ඕනේ. PHP tag මේ ආකාරයෙන් ඔයාලට ඕන තරම් භාවිතා කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි HTML tag එකක් සහ body tags බැලුවොත් අපේ මුළු කෝඩ් එකම අපි තියාගන්නේ එකයි. header නැත්නම් අපි කියනවා body HTML ඕන tag මේ කියන්නේ ප්‍රධාන tags ටික අපි තියාගන්නේ එකපාරයි. හැබැයි මෙන්න මේ PHP open and close tags අපිට එක කෝඩ් එකක අවශ්‍ය ප්‍රමාණයක් තියාගන්න පුළුවන්. එතකොට අපි පළවෙනි කොටසේදී අපි මුලින්ම කරන්නේ අපි session එක start කරගන්නවා. ඊට පස්සේ දෙවෙනි කොටසේදී අපි session එකට අදාළ variable set කර ගැනීමක් තමයි සිදු කරන්නේ. එතකොට variable set කරන්න අපි භාවිතා කරන්නේ මෙන්න මේ කියන ක්‍රමවේදය. අපි භාවිතා කරනවා $_session square bracket. අපි ඒක ඇතුලේ අපිට දෙන්න ඕන variable name එක. දෙන්න ඕන variable name එක අපේ codes ඇතුලේ දානවා. ඊට පස්සේ close square bracket. අපි ඒක initialize කරගන්න අපිට ඕන variable එකකට. එතකොට මම මෙතන මේ ස්ථානයේ නම් $session username කියලා $session password කියලා variable දෙකක් initialize කරගත්තා. එතකොට මගේ පළවෙනි page එකේ මම මේ කියන වැඩ ටික කරගෙන තියෙනවා. එතකොට මම මේ code එක මගේ දෙවෙනි page එකකටත් paste කර ගැනීම සිදු කරනවා. එතකොට මට එතනදී අවශ්‍ය වෙන්නේ අර session එක initialize කරපු session දෙක මගේ variable එකට ආයි load කරගන්න. එතකොට load කරගන්න තමයි මට අවශ්‍ය වෙන්නේ. load session variable. එතකොට මම කරන්නේ මට අවශ්‍ය වෙනවා variable දෙකක් username සහ $password කියලා. ඒයි මට අවශ්‍ය වෙන්නේ මට ඕන variables නැත්නම් මගේ variables දෙකයි මට initialize කරගන්න. එතකොට අපි ඒක initialize කරගන්න තමයි $username අපි භාවිතා කරනවා $_session square bracket ඇතුලේ අපි දීපු variable name එක. එතකොට අපි ලබා දුන්නේ username කියන variable එක. ඊට පස්සේ password එකටත් එහෙමමයි අපි මේක assign කරගන්නවා. මෙන්න මේ ආකාරයට අපිට add කරගන්න පුළුවන් password. ඒ කියන්නේ අපි variable names දෙකත් එක්ක අපේ session එකේ save කරගත්තු session variable දෙක normal local variable දෙකකට save කරගත්තා. එතකොට මුලින්ම අපි අර file එකේ වගේම session එක start කරගන්න ඕන. session එක start කරගත්තට පස්සේ session එකේ තියෙන ඕනෑම variable එකක් අපිට call කරගන්න පුළුවන්. එතකොට අපි මෙතනදී print එකෙන් අපි මේ දෙක print කරගනිමු.
අපි දාගමු මෙන්න මේ වගේ echo the username is කියලා අපි අපේ username එක ගමු $username ඊට පස්සේ අපි print කරගමු echo br එකක් ඊට පස්සේ අපි print කරගමු අපේ password එක the password is අපි මේකට concatenate කරගන්න $password කියලා. එතකොට අපි මේ initialize කරගත්තු variable දෙක තමයි අපි print කරන්න යන්නේ. එතකොට අපි මුලින්ම run කරගන්න ඕනේ මෙන්න මේ tutorial.php කියන page එක. එතකොට අපි session variable සහ set කියලා අපිට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපේ sessions variable දෙක අපි initialize කරලා තියෙනවා. එතකොට දැන් අපි මේ initialize කරපු session variable දෙක අපි මෙන්න මේ tutorial1.php කියන ෆයිල් එක through ගන්න හදලා tutorial 2. එතකොට අපි ඒක load කරොත් අපිට පේනවා මෙන්න මේ details ටික අපිට වෙන ෆයිල් එකකින් ලබා ගන්න පුළුවන්. එතකොට මේක අපි සිදු කරේ sessions භාවිතා කරලා. ඒ කියන්නේ sessions memory එකක නැත්නම් session variable එකක අපි save කරපු එකක් අපි වෙන ෆයිල් එකකින් load කර ගැනීමක් මෙන්න මේ ආකාරයෙන් සිදු කරා. එතකොට අපිට variables pages අතර send කර ගැනීමට worry වෙන්න අවශ්‍ය නැහැ. post හෝ යම්කිසි ක්‍රමවේදයක් භාවිතා කරලා මෙන්න මේ ආකාරයෙන් ඉතාමත් පහසුවෙන් variables save කරගන්න පුළුවන්. අපිට අවශ්‍ය sensitive data උනත් ඉතා ඉක්මනින් pages අතර හුවමාරු කර ගැනීමට මෙන්න මේ ක්‍රමය භාවිතා කරන්න පුළුවන්.